1MTV YouTube channel එකෙන් චිත්‍රපට බලන්න කැමති 1MTV ප්‍රේක්ෂකයන් වෙනුවෙන් මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ සිංගම් 2 චිත්‍රපටය පිළිබඳව. මේ චිත්‍රපටය සඳහා IMDb 10න් 6.4ක අගයක් ලැබිලා තියෙනවා. චිත්‍රපටය අධ්‍යක්ෂණය කරලා තියෙන්නේ හරි. චිත්‍රපටය සඳහා ප්‍රධාන රංගන ශිල්පියා විදිහට රංගනයෙන් දායකත්වය සපයන්නේ අපි හැමෝම වගේ ගොඩක් ආදරය කරන සූර්යා. ඒ වගේම මේ චිත්‍රපටයේ ප්‍රධාන රංගන ශිල්පිනිය තමයි අනුෂ්කා සෙට්ටි. මීට අමතරව හංසිකා මොට්වනි, විවේක්, සන්තානම් සහ නස්සාර් තවදුරටත් මේ චිත්‍රපටය වර්ණවත් කරනවා. ඇක්ෂන්, ක්‍රයිම්, ත්‍රිලර් කියන කැටගරීස් වලට තමයි මේ චිත්‍රපටය අයත් වෙන්නේ. චිත්‍රපටය තිරගත වීම ආරම්භ වෙලා තියෙන්නේ 2013 ජූලි 4 වෙනිදා. සිංගම් 2 කියන්නේ ටැමිල් චිත්‍රපටයක්. ඉතින් මේ චිත්‍රපටය බලන්න කැමති ඔයා අනිවාර්යෙන්ම පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. චිත්‍රපටය පිළිබඳව වැඩි විස්තරයක් මම ඩිස්ක්‍රිප්ෂන් එකට එකතු කරලා තියෙනවා. චිත්‍රපටය බලලා ඔයාට දැනුණු අදහස අනිවාර්යෙන්ම පහළින් කමෙන්ට් කරන්න. ඒ වගේම මේ චිත්‍රපටයට ලයික් කමෙන්ට් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයාලගේ හොඳ ප්‍රතිචාරත් එක්ක තමයි 1M TV එකට චිත්‍රපට ගේන්නේ. ඉතින් ඒ නිසා අනිවාර්යෙන්ම චිත්‍රපටය බලලා ලස්සන කමෙන්ට් එකක් එකතු කරන්න. 1M TV YouTube channel එකෙන් මේ වෙනකොට action, crime, thriller, romantic, comedy, fantasy, horror කියන කැටගරීස් වලින් චිත්‍රපට ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයාලා කැමති කැටගරි එක තෝරගෙන කැමති විදිහට චිත්‍රපට බලන්න. සිංගම් 2 කියන මේ චිත්‍රපටය වගේම සිංහලෙන් හඩ කාපු චිත්‍රපට රාශියක් මම චැනල් එකේ කතා කරලා තියෙනවා. ඉතින් ඔයා මේ වීඩියෝ එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් අනිවාර්යෙන්ම චැනල් එකට ගිහින් ඒ වීඩියෝස් බලන්න. ඉතින් තවත් මේ වගේම ගොඩක් ලස්සන චිත්‍රපටයකට වීඩියෝ එකක් අරගෙන ඉක්මනින්ම එන්නම්. මම තාරකා. බයි.